අපිට සමහර අවස්ථාවන් වලදී ඇනලිසිස් එකට යනකොට අපි ඩේටා කෝඩ් කරපු ආකාරය කියන්නේ එක කැටගරිස් කෝඩ් කරපු ආකාරය වැරදි කියලා පේන්න පුළුවන්. එතකොට අපිට ඒව රීකෝඩ් කරගන්න අවශ්‍යයි. සමහර අවස්ථාවන් වලදී කැටගරීස් කිහිපයක් ඒකාබද්ධ කරන්න සිදුවෙන අවස්ථා. උදාහරණයක් විදිහට ඉන්කම් කැටගරීස් කිහිපයක් තියෙන අවස්ථාවක අගට වෙන්න ඒ අග කැටගරීස් වලට අදාළ ෆ්‍රීකවෙන්සිස් අඩු වෙනවා. එක්කෙනෙක් දෙන්නෙක් වගේ නම් රෙස්පොන්ඩ් වෙලා ඉන්නේ. ඒ වගේ වේරියබල් එකක් අරගෙන අපිට මීන් කම්පැරිසන් එකක් එහෙම කරන්න යනකොට එයාව ගෲපින් වේරියබල් එක විදිහට ගන්නකොට බයස් වෙනවා. එතකොට අපි අනිවාර්යෙන් මොකද කරන්නේ? කැටගරීස් ප්‍රමාණය අඩු කරගන්න. ඒකට කැටගරීස් ඒකාබද්ධ. සමහර අවස්ථාවන් වලදී තව තියෙනවා සමහර වේරියබල්ස් රීකෝඩ් කරපු ආකාරය වෙනස් කරන්න. කෝඩ් කරපු ආකාරය. උදාහරණයක් විදිහට ජෙන්ඩ් එක වගේ වේරියබල් එකක් අපි කෝඩ් කරලා තියෙන්න පුළුවන් 1 2 කියලා. අපිට තවත් ඩේටා සෙට් එකක තියෙන්න පුළුවන් ඒක මේල් වලට 2 දීලා ෆීමේල්ට 1 දීලා. අපිට මේ ඩේටා සෙට් දෙක ඒකාබද්ධ කරන්න අවශ්‍ය වුණොත් අපි අනිවාර්යෙන් මේ දෙකේම කෝඩින්ස් එකම ස්වරූපයකට හරව ගන්න. එතකොට ඒ වගේ අවස්ථාවකදී අපිට මේ වේරියබල් එකේ values වෙනස් කරගන්න අපිට අවශ්‍ය වෙනවා. ඒකට අපි use කරනවා මේ SPSS වල තියෙන recode same variables කියන option. මේකේ examples කීපයක් දක්වලා තියෙනවා. මම කතා කරන data set එකේ gender කියන variable එක code කරලා තියෙන්න පුළුවන් 1 male 2 female. අනිත් ෆයිල් එකේ කිව්වා female වලට 1 දීලා males 2 කියලා දීලා. ඒ වගේ අවස්ථාවකදී අපිට එකක අනිවාර්යයෙන්ම කෝඩින්ස් වෙනස් කර ගැනීම කරන්න ඕන. ඒ වගේම කෝඩ් එකේ වෙනසක් තියෙන පුළුවන්. සමහර variable income variable එකේ එක දීලා තියෙන පුළුවන් ලක්ෂ දෙකට වැඩි ආදායමක්. එක දීලා ලක්ෂයට වඩා අඩු එක 6 දීලා තියෙනවා. මෙහිම අර කැටගරිස් group අඩු වෙන්නේ. එතකොට මේක ඇත්තටම value එක වැඩි වෙනකොට සාමාන්‍යයෙන් කෝඩ් එක දිය යුත්තේ ලක්ෂයට වඩා අඩුයි. ලක්ෂ 1.25000 අතර තිබුණොත් 2 දෙන්න. ඒ විදිහට ගිහිල්ලා ලක්ෂ 2කට වඩා වැඩි ඉන්කම් එකක් තියෙනවා නම් තමයි ඒක 6 දෙන්න. ඒ කියන්නේ එතෙන්දී අර කෝඩින්ස් ටිකම සම්පූර්ණයෙන්ම අනිත් පැත්තට හරවන්න අවස්ථාවක්. එතෙන්දී අපි අනිවාර්යයෙන්ම මේ recode කියන option එක use කරන්න වෙනවා. ඒවා අපි දැනගෙන තියෙන එක වඩා හොඳයි. අපි මේ data managing part එකේදී data analyze කරන්න යනකොට යම් ගැටලු ඇති වෙනවා. ඒක විසඳ ගන්න නම් මේ knowledge එක තියෙනවා. දැන් තව example එකක් මෙතනදී තියෙනවා. මම variable එකක් current working status එක කියන variable එක මේ academics ලගේ categories 7කට තමයි code කරලා තියෙන්නේ. analysis එක කරනකොට තේරෙනවා මේ categories ඒකාබද්ධ කළ යුතුයි කියලා. අපේ sample එකේ මේ එක category එකට මේ ප්‍රමාණවත් නියදියක් නොලැබෙන්න පුළුවන්. එතකොට ඒකාබද්ධ කරන්න. මේ categories දෙක අපි හිතමු lecturer කියලා category එකට 1 2 කියන lecturer probationary group එකේ කට්ටියත් lecturer group එකේ කට්ටියත් දෙකොල්ලම එක කියලා recode කරගන්න වෙනවා. එතෙන්දී senior lecturer grade 1 grade 2 කියලා දෙකොල්ලම එක
විදිහටත් ප්‍රොසෙස්ලා ඔක්කොම එක ගෲප් එකක් විදිහටත් ගෲප් 3කට විතරක් අරව රීකෝඩ් කරගන්න අවශ්‍යයි. මේ එක්සාම්පල්ස් කිහිපෙම අපි කොහොමද ප්‍රැක්ටිකලි කරන්න කියන දේ අපි බලමු ඩේටා සෙට් එක අරගෙන. මේකට අපි යූස් කරන්නේ මෙතන මේ ට්‍රාන්ස්ෆෝර්ම් කියන මෙනු බාර් එකේ ට්‍රාන්ස්ෆෝර්ම් කියන ඔප්ෂන් එකේම තියෙනවා recode into same variables කියන ඔප්ෂන්. recode into same variable. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා recode to different variable. different variables කියන ඔප්ෂන් එකකින් අපි අලුත් variable එකක් තමයි ක්‍රියේට් කරගන්නේ. දැන් මේකෙදි වෙන්නේ තියෙන variable එකේ codings වෙනස් කරගෙන. තියෙන variable එකේ codings වෙනස් කරගෙන. මෙතනදී variable එක select කරන්න එනවා. ඊට පස්සේ අපිට if condition එක old and new values use කරලා ඒ recoding process එක කරන්න පුළුවන්. වඩා පහසු වෙන්නේ මේ old and new values කියන option එකේ ගියාට පස්සේ old value එක දෙනවා. එතෙන්දී new value එක දෙනවා. ඒ ටික ඔක්කොම ඇඩ් කරාට පස්සේ continue දුන්නට පස්සේ save කරන්න ඕන අලුත් data save variable එක ලැබුණා. අපි බලමු ඔය process එක මේ මම කිහිපයක් ප්‍රැක්ටිස් කරනවා අට අවබෝධයෙන්. මම ඉස්සෙල්ලම මේ gender කියන variable එක කෝඩ් කරලා තියෙන්නේ 1 කියන්නේ male 2 කියන්නේ female කියලා. මට අවශ්‍ය වෙන්න පුළුවන් ඒකේ කෝඩ් එක වෙනස් කරන්න. මම දැන් මේකේ ඒ කෝඩ් එක වෙනස් කරනවා recode into same variable transform ගියා recode into same variables. දෙනවා variable එක gender එක. old and new values. click කරා. old value එක new value එක 2 කියලා මම add කරනවා. old value එක 2 recode කරනවා 1. then continue කරනවා. okay කරලා බලනවා මොකද්ද වෙන්නේ කියලා. දැන් බලන්න පළවෙනි ඔබ්සර්වේෂන් එක තිබුණේ මේ. දැන් යා female. අපි කෝඩ් එක වෙනස් කරා. female කෙනාට දැන් එක දීලා තියෙන්නේ males 2. ඊළඟ ඔප්ෂන් එක බලමු. අපි කතා කරා අර working status එක current working status එක ගත්තට පස්සේ ඒකේ variable view එකේ ගිහිල්ලා බලන්න පස්සේ මෙන්න categories 7ක් තියෙනවා. මට දැන් මේ categories ඒක ආබද්ධ කරන්න. එහෙනම් 1 කියලා දෙන්න ඕන මේ categories දෙක. lecture 2 කියලා දෙනවා මේ group දෙක. 3 කියලා net process group 3. දැන් මම කොහොමද කරන්නේ කියලා දෙන්න බලමු. transform ගියා recode into same variables. then variable එක දෙනවා current working status එක old value and new values. දැන් මේ දෙකක් තියෙනවා ඒව remove කරනවා. දැන් අපි කලින් කරපු දෙක ඒ එහෙනම් values දෙක දෙනවා. දැන් 1යි 2යි කියන group දෙකම එකට ගන්න කියලා කියන්නේ. එහෙනම් දැන් අපි 1 කියන එක එකම තමයි.
එහෙනම් දෙවෙනි එකත් අපි රීකෝඩ් කරා නම් එකටම ඒ process එක ඊට පස්සේ 3 මම රීකෝඩ් කරගන්නවා 2 විදියට. ඒ කියන්නේ 3 කියන එකෙන් අපි ඉන්නේ මෙතන senior lecturer grade 2 කියන එක 2 කියලා ගන්නවා. ඒ වගේම 4 කියන එකත් මම 2 කියලා ඇඩ් කරනවා. නැත්නම් රේන්ජ් එකක් දෙන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නෑ. මම මෙහෙම කරලා ඉස්සෙල්ලා බලන්න. ඊට පස්සේ 5 කියන එක 3ට ඇඩ් කරනවා. 6 කියන එකත් කන්වර්ට් කරනවා. 7 කියන එකත් එකටම තමයි එක වෙනස් කරේ නෑ. ඒක නිසා ඕනනම් ඒක ඇඩ් කරන්න පුළුවන් කෙනෙක්ට. මම ඕනනම් එකම කියලා ඇඩ් කරා වෙනසක් නෑ. ඒක ඇඩ් කරන්න පුළුවන් නොකරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කන්ටිනියු ගිහිල්ලා ඕකේ දෙනවා. දැන් අපේ data view එකට යනවා. data edit එක. data edit එකේ තියෙන්නේ working status එකේ දැන් අර කලින් තිබුණා 7 දක්වා ඒව තිබුණා. දැන් තියෙන්නේ 1 2 3 කියලා විතරයි. එහෙනම් අපි ඒ වගේ values ටික දැන් වෙනස් වෙලා නැහැ. values ටික වෙනස් කරගන්න. එහෙනම් මොකද කරන්න ඕනේ? variable එකේ values දැන් 1 කියන එකෙන් අපි කිව්වේ lecture එක change කරලා. එතකොට 2 කියන එක අපි ගන්නවා senior lecturer කියලා. change කරා. මෙයාලව දැන් අයින් කරන්න පුළුවන් 3. ඊට පස්සේ 3 කියලා අපි මෙයාව ප්‍රොෆෙසර් change ඕකේ කරලා දැන් බලනවා ගිහිල්ලා මෙතන values ටික පෙන්නලා මෙන්න working status එක lecturer senior lecturer professor විතරයි. හරි. එහෙනම් අපි සැලකිලිමත් වෙන්න ඕන දැන් ඔය categories ගාන අඩු කරනකොට නම් මෙතන numeric value එකෙන් convert වෙනවා. හැබැයි values ටිකත් අපි හදන්න ඕනේ ඊට පස්සේ. හරි. දැන් අපිට පුළුවන් ඕනනම් මේ salary කියන එකේ අපිට ඒක categories අඩු කරන්න. කොහොමද? අපිට එක කියලා මෙයාම තියලා කෙනෙක්ට අවශ්‍ය වෙන්න පුළුවන් 2යි 3යි ඒකාබද්ධ කරන්න. 4යි 5යි ඒකාබද්ධ කරන්න. 6යි එහෙම තියන්න. එහෙනම් මොකද්ද කරන්නේ? transform recode into same variable. මම යාගේ monthly salary එක ගන්නවා. old and new values මේ ටික ඔක්කොම අපිට අවශ්‍ය නැහැ. දැන් ඒවා remove කරනවා. දැන් මට අවශ්‍ය
2.3 විදියට රීනේම් කරන්න ඕන. ඒ කියන්නේ 3 කියන කට්ටිය 2 විදියටම නැවතත් රීකෝඩ් කරගත්තා නම් ප්‍රමාණයි. ඊට පස්සේ අරකේ තිබුණා 4යි 5යි 3 විදියට ගන්න කියලා. එහෙනම් 4 රේන්ජ් එකක් දෙන්න පුළුවන්. 4 ඉඳලා 5 දක්වා ඒක 3 විදියට ඇඩ් කරනවා. ඊට පස්සේ අනිත් ටික එහෙම ඩිෆෝල්ට් තියෙනවා. ඕකේ කරනවා. දැන් බලනවා data view එකේ මේකේ තියෙන්නේ දැන් 1 to 6 කියන එක අපිට බැරි වුණා ඒක වර්ක් කරන්න. recode to same variables එකේ 6 කියලා තියෙන්නේ. 6 එක අපි අනිවාර්යෙන් 3 කියලා 4 කියලා කැටගරි එකට දාන්න. ඊට පස්සේ නිවැරදි වෙයි. දැන් අපිට පුළුවන් මේකේ values change කරන්න. දැන් මේ 2 කියන එකට ආවේ 1.49. change කරනවා. 3 මෙයාව delete කරනවා. 4 1.50 ඉඳලා 1.9 එයා 3 කරනවා. 4 තමයි මේකට. ඒවා ටිකක් තර්කානුකූලව හිතලා බලලා වැරද්දක් නොවන විදිහට රීකෝඩ් කරගන්න. එකම වේරියබල් එක රීකෝඩ් කරනකොට. මොකද නැත්නම් මුල් වේරියබල් එක නැති වෙලා යනවා මේ වගේ මේ අවස්ථා. රීකෝඩ් කරාට පස්සේ. මේ විදිහට මම මේ data set එකත් attach කරනම් sample එක. ඉතින් ඔයාලට මේ අනිත් variables වලත් ඕනනම් රීකෝඩ් කරලා බලන්න පුළුවන්. දේවල්. මම හිතනවා මූලික අදහසක් ලැබෙන්නේ කියලා recode into same variable කියන option එක. ඒක අපි use කරන්නේ කිව්වා අපේ variable එකේ තියෙන coding එක වෙනස් කරන්න. අපිට ඒ coding එකේ order එක වෙනස් කරන්න වෙන්න ඕන. නැත්තම් categories ප්‍රමාණය අඩු කරන්න වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවන් වලදී අපි මේ recode into same variable කියන option එක use කරනවා. ඒකත් දැන් ඔයාලට මූලික අදහස අපි අලුත් option එකකින්